මම මේ තරුණ මහත්තුරුන්ට කියන්නේ මේක දරා ගන්න බැරි ලොකු පිරිසක් ඉන්නවා. දැන් කියනවා මං එවලා තියෙන්නේ පල්ලි එල්ලු. ඒ හින්දා තරුණයන්ට අහු වෙන්න එපා. පත්නුවර සිරිතම් එවලා තියෙන්නේ. අනේ එයා දන්නේ නෑ මගේ ගම කොහෙද කියලා. පල්ලි එල්ලු එවලා තියෙන්නේ. මං උස්සන්නේ NGO වලින්. මං දැන් මං NGO වලින් උස්සනවා කියමු. ඔයත් කවුද ඉස්සුවේ? NGO වලින් ආවද ගෙදරට ආන් අද කත්නూరుගේ බණක් දෙන අලුත්ගම අහන්න යන්න කියලා. සල්ලි පොම්ප කරනවලු මගේ බණවලට. ඊයේ මතුගම බණ කොහොමද 80,000ක්වත් දෙන්න ඇති. දබ වැස්සනේ. ඔය මැද්දට ගෙනල්ලා දාන්න ඕන මට පයින් එකේ. මොනවා වගේ වෙයි? ආප්ප තැටිකින් තමයි ගන්න වෙන්නේ. මිනිස්සු දොහොත් මුදුන් දීගෙන සාධුකාර තියාගෙන බුද්ධාලම්බන ප්‍රීතියෙන් සම්බුද්ධ ශාසනයට තියෙන ආශ්චර්යයට, ධර්මයේ තියෙන හාස්කමට, සිවුරට තියෙන ආදරයට, පින්නතුනි ජානෙන් ජන්මෙන් පුරුද්දෙන් එන බෞද්ධකමට හැර වෙන මොකේද? ධර්මයේ ගුණ කියන තැන උගන්වනවා සන්දිට්ඨිකෝ. ධර්මයේ ගුණ සාන්දෘෂ්ටිකයි. ඒක තමයි ඔය පේන්න තියෙන්නේ. වෙන මොකේද? ඇත්තටම සල්ලි දුන්නද බණ අහන්න යන්න කියලා? මතක තියාගන්න. ඔය සල්ලි දීලා කියමු. දීලා හරි කමක් නෑ පින්වතුනි, කුඩු ගහන එක නවත්තනවා නම් එච්චරයි. ඒක පල්ලියෙන් නෙවෙයිනේ. අපායෙන් හරි කමක් නෑ. ඒවල මේකට හොඳක් වෙනවා නම් මොකද වෙන්නේ? ඒ නිසා අපේ තරුණ මහත්තුරු දැනගන්න ධර්මයේ හාස්කම කොච්චරද කියනවා නම්, අර පෙති විකුණන කොල්ලෙක් කියනවා මං නැවැත්තුවලු. මම විකුණන මහත්තුරු මේවා නවත්තන්න. අම්මා තාත්තා දුක් විඳිනවා. ධර්මයේ හාස්කම කොච්චරද කියනවා නම් සත්තයි අලුත්ගම වෙනස් වෙනවා වෙන්න තුනේ. එහෙනම් බුදුබණ බොරු වෙන්න එපා. මොරටුවේ පැටියා කියනවා.